මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංනිවේදකයා විශ්වාසය සමග පෙරට. සවස 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති සංස්කරණය හේමන්ත හෙට්ටිගේ ප්‍රකාශය හිමානන්ද රාජපක්ෂ. අග්‍රාමාත්‍යවරයා ග්‍රාමීය නිවාස ව්‍යාපෘතිවල ප්‍රගතිය සොයා බලයි. සීනි ආනයනයේදී අලාභයක් සිදු වී නැතයි භාණ්ඩාගාර ලේකම් කියයි. නව ජාතික වෙළඳ ප්‍රතිපත්තියක් සඳහා මහජන අදහස්. පාස්කු වාර්තාවේ තවත් වෙළුම් 22ක් නීතිපතිවරයාට. දකුණු අප්‍රිකානු නව කොවිඩ් ප්‍රභේදය ආසාදනය වූ අයෙක් මෙරටින් හමු වෙයි. පැලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණය පිළිසකර කිරීමෙන් පසු ජනතා අයිතියට. ඇමරිකාවේ ජූලි මාසයේදී කොරෝනා වෛරසෙන් නිදහස්. ග්‍රාමීය නිවාස ව්‍යාපෘතිවල ප්‍රගතිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විමසා බලයි. ග්‍රාමීය නිවාස සහ ඉදිකිරීම් හා ගොඩනැගිලි ද්‍රව්‍ය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ ප්‍රගති සමාලෝචන රැස්වීමට අද පෙරවරු එක්වෙමින් ඔහු ඒ පිළිබඳව සොයා බැලීය. බත්තර මුල්ල සෙත් සිරිපායේ පිහිටි බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශ ශ්‍රවණාගාරයේදී රැස්වීම පැවැත්විනි. සැමට නිවසක් සහ තිරසර ඉදිකිරීම් කර්මාන්ත යන තේමාව යටතේ තම රාජ්‍ය අමාත්‍යාංශය ක්‍රියාත්මක කරන වැඩපිළිවෙල රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා එහිදී පැහැදිලි කළේය. ග්‍රාමීය නිවාසවලට අමතරව ඉදිකිරීම් හා ගොඩනැගිලි කර්මාන්ත ක්ෂේත්‍රයේ දැනට පවතින ව්‍යාපෘති හා ඒවායේ ප්‍රගතිය කෙරෙහිද අග්‍රාමාත්‍යවරයාගේ අවධානය යොමු විය. ඔබට ගයක් රටට හෙටක් ආධාර නිවාස වැඩසටහන යටතේ පසුගිය වසරේ ග්‍රාමීය නිවාස 6745ක වැඩනිම කර තිබේ. ඒ වෙනුවෙන් රාජ්‍ය වැය කර ඇති මුදල රුපියල් කෝටි 525කි. මෙම ග්‍රාමීය නිවාස ව්‍යාපෘතිය යටතේ මේ වසරේ නිවාස 14022ක් ඉදිකිරීමට නියමිතයි. ඉන් 1917ක වැඩ මේ වන විට ආරම්භ කර තිබේ. ඊට අමතරව මහා සංඝරත්නයේ දෙමව්පියන් වෙනුවෙන් ක්‍රියාත්මක මිහිඳු නිවහන නිවාස ව්‍යාපෘතිය සම්බන්ධයෙන්ද අග්‍රාමාත්‍යවරයා කරුණු විමසිය. අදාළ ව්‍යාපෘතිය යටතේ නිවාස 2000ක් ඉදිකිරීමට නියමිතයි. ඉන් නිවාස 50ක ඉදිකිරීම මේ වන විට ආරම්භ කර ඇතැයි නිලධාරීහු පැවසූහ. ජාතික නිවාස සංවර්ධන අධිකාරිය ඕෂන් විව් සංවර්ධන පුද්ගලික සමාගම ඉදිකිරීම් කර්මාන්ත සංවර්ධන අධිකාරිය රාජ්‍ය කර්මාන්ත ශාලා දෙපාර්තමේන්තුව ගොඩනැගිලි ද්‍රව්‍ය සංස්ථාව ගොඩනැගිලි ද්‍රව්‍ය දෙපාර්තමේන්තුව රාජ්‍ය ඉංජිනේරු සංස්ථාව හා ජාතික යන්ත්‍රෝපකරණ ආයතන යන ආයතන වලින් ක්‍රියාත්මක ව්‍යාපෘතිවල ප්‍රගතියද අග්‍රාමාත්‍යවරයා සොයා බැලිය. මෙරටට සීනි ආනයනයේදී රුපියල් කෝටි 1590ක අලාභයක් සිදු වී ඇති බවට ඇතැම් මාධ්‍යවල පළ වී ඇති වාර්තා භාණ්ඩාගාර ලේකම් එස් ආටිගල මහතා තරයේ ප්‍රතික්ෂේප කරයි. කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී ඔහු පැවසුවේ එම වාර්තාවල කිසිදු සත්‍යතාවක් නැති බවයි. රාජ්‍ය සීනි ආනයනයේදී කිලෝග්‍රෑම් එකකට 50ක් තිබූ ආනයන බද්ද 25 දක්වා අඩු කළේය. ආයතන 6ක් මෙරටට සීනි ආනයනය කරයි. රාජ්‍යයට අවශ්‍යතාව අනුව බදු වෙනස් කළ හැකි බව භාණ්ඩාගාර ලේකම්වරයා පවසයි. මෙරට මාසික සීනි අවශ්‍යතාව මෙට්‍රික් ටොන් 55000කි. දල වශයෙන් මාසිකව සීනි මෙට්‍රික් ටොන් 60000ක් ආනයනය කෙරේ. ආනයනකරුවන්ට පසුව මුදල් ගෙවීමේ පදනම යටතේ පහසුකම් සලසා ඇතැයිද ආටිගල මහතා සඳහන් කළේය. නව ජාතික වෙළඳ ප්‍රතිපත්තියක් සඳහා මහජන අදහස් ලබා ගැනීම. ඉදිරි සති කිහිපය තුළ එම අදහස් ලබා ගන්නා බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා කියයි. වෙළඳ කටයුතු පිළිබඳ අමාත්‍යාංශයේ උපදේශකාරක සභාවට එක්වෙමින් ඔහු ඒ බව සඳහන් කළේය. ජාතික වෙළඳ ප්‍රතිපත්තියක් සකස් කිරීම සඳහා විද්වත් කමිටුවක් පත් කර තිබේ. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමේ සභාපති මහාචාර්ය සම්පත් අමරතුංග මහතාහි සභාපතිවරයායි. එම කමිටුවේ රැස්වීම සඳහා කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මාන ශාලා පරිශ්‍රයේ වෙනම ස්ථානයක් වෙන් කර ඇතැයිද අමාත්‍යවරයා සඳහන් කළේය. සමූපාකාර ප්‍රතිපත්තියක් සකස් කෙරේ. සමූපාකාර ක්ෂේත්‍රයේ පවතින අඩුපාඩු මගහරවා ගැනීම එහි අරමුණයි. එම කටයුතුද කඩිනමින් නිම කරන බව අමාත්‍යවරයා පැවසිය.
සතොස්ස වෙළඳසල් අලුතින් ආරම්භ කිරීමේදී ශක්්‍යතා දෙනක් සිදු කිරීමේ අවශ්‍යතාව කාර්ක සභාවේදී පෙන්වා දෙනු ලැබිය. සතොස්ස තුළ දූෂණ හා අක්‍රමිකතා සිදුවීම නිරතුරුව සිදුවන බවත් සියලු වෙළඳසල් පරිගණකගත කිරීම මගින් මෙම තත්ත්වය වෙනස් කළ හැකි බවත් කාර්ක සභාවේදී සඳහන් කෙරිණි. සිදුවී ඇති දූෂණ හා අක්‍රමිකතා පිළිබඳව සෙවීමට අමාත්‍යාංශ මට්ටමින් පරීක්ෂණයක් සිදු කිරීමටද තීරණය කෙරිණ. සතොස්ස සඳහා බහණ්ඩ මිලදී ගැනීමේදී නිෂ්පාදකින්ගෙන් හා ඍජු ආනයනකරුවන්ගෙන් පමණක් ඒ සිදු කරන බව පැවසූ බන්දුල් ගුණවර්ධන අමාත්‍යවරයා එය බෙහෙවින් සාර්ථක වී ඇතැයි පෙන්වා දුන්නේය. නව සතොස්ස වෙළඳසල් 54ක් ආරම්භ කිරීම සඳහා ඉල්ලීම් ඉදිරිපත් වී තිබේ. ඒ සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගෙනු ඇත. නව සතොස්ස වෙළඳසල් ආරම්භ කිරීමේදී එකම ආකෘතියක් යටතේ ඒවා ආරම්භ කළ යුතුය යන්න සභාවේ අදහස විය. පාස්කු ප්‍රහාර පිළිබඳව සොයා බැලූ කොමිෂන් සභා වාර්තාවේ තවත් වෙළුම් 22ක් නීතිපති දෙපාර්තමේන්තුවට යොමු කෙරේ. ඒ අනුව මේ වන විට නීතිපතිවරයා යොමු කර ඇති වෙළුම් සංඛ්‍යාව 87කි. මීට පෙර වෙළුම් 65ක් නීතිපතිවරයා වෙත යොමු කර තිබිණි. දකුණු අප්‍රිකාවේ පැතිර යන නව කොවිඩ් වෛරස් ප්‍රභේදයේ ආසාදනය වූ අයෙකු මෙරටින් හමු වී ඇතැයි වාර්තාවේ. ඔහු ටැන්සානියාවේ සිට මෙරටට පැමිණ නිරෝධානය වෙමින් සිටි අයෙකි. ශ්‍රී ලංකා දේශගුණික සාධක වලින් මෙරට විදුලි බල ක්ෂේත්‍රයට ලැබෙන පිටිවහල සහ දේශගුණික තත්ත්වයන් මත විදුලි බල ක්ෂේත්‍රය ඇති කළ හැකි ප්‍රවර්ධන පිළිබඳව අමාත්‍ය ඩලස් අලාප්පෙරුම් මහතා ශ්‍රී ලංකාවේ මාලදිවයින් මහ කොමසාරිස්වරයා සමග සාකච්ඡා කරයි. විදුලි බල අමාත්‍යාංශ පරිශ්‍රයේදී පසුගියදා එම සාකච්ඡාව පැවැත්විණි. ශ්‍රී ලංකාවේ පවතින සමතුලිත කාලගුණික තත්ත්වයන් පිළිබඳවත් එක් කාල සීමාවලදී කාලගුණික හා දේශගුණික සාධකවල විචල්්‍යතාවයන් පිළිබඳවත් අමාත්‍යවරයා හිදී කරුණු පැහැදිලි කළේය. ශ්‍රී ලංකාවේ විදුලි බල ක්ෂේත්‍රය සම්ප්‍රදායින් බැහැරව යමින් මේවන විට පුනර්ජනනීය ප්‍රභව කෙරෙහි අවධානය යොමු කර තිබේ. මෙරට විදුලි ඉල්ලුම අඛණ්ඩව ගුණාත්මක මෙන්ම මිල අවම වන ආකාරයෙන් සපුරාලීම සඳහා සැලැස්මක් සකස් කර ඇතැයිද අමාත්‍යවරයා හිදී සඳහන් කළේය. දකුණු ආසියාවේ දවසේ පැය 24 පුරා අඛණ්ඩව විදුලි සපයන රට ලෙස විරුද්ධාවලිලත් ශ්‍රී ලංකාවේ විදුලි බල ක්ෂේත්‍රය පිළිබඳව තමන් සැබවින්ම සතුටට පත්වන බව මාලදිවයින් මහ කොමසාරිස්වරයා පැවසීය. ශ්‍රී ලංකාවත් මාලදිවයිනත් අතර ඈත අතීතයේ සිට පවතින ද්විපාර්ශ්වීය සම්බන්ධතා තවදුරටත් තහවුරු කිරීම පිණිස ශ්‍රී ලංකාවේ විශ්වාමික වෛද්‍යවරුන් හා හෙදියන් තම රටේ රැකියාව සඳහා අවස්ථාව උදා කර දෙන බවද ඔහු සඳහන් කළේය. පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ පිළිසකර කිරීමෙන් පසුව අද ජනතා අයිතියට පැවරෙන බැසිල් රාජපක්ෂ මහතා ප්‍රධාන ආරාධිතයා ලෙස එම අවස්ථාවට එක්විය. කොරෝනා වෛරසයේ ව්‍යාප්තියට සාර්ථකව මුහුණ දුන් රටවල් අතර ශ්‍රී ලංකාව ඉදිරියෙන් සිටින බව ඔහු එහිදී සඳහන් කළේය. ජනාධිපතිතුමා ප්‍රමුඛ රාජ්‍ය සෞඛ්‍ය හා ආරක්ෂකාංශගත ක්‍රියාමාර්ග ඊට හේතු විය. එහිදී තවදුරටත් අදහස් දැක්වූ බැසිල් රාජපක්ෂ මහතා මෙය දීවර ප්‍රධානම මධ්‍යස්ථානයේ බවට පත් කරන්න අවශ්‍ය සහයෝගය අපි ජනාධිපති කාර්ය සාධක බලකාය හැටියට මෙම අමාත්‍යාංශයට ලබා දෙන බව මෙහිදී සඳහන් කරන්න ඕන. මේ රටේ දරිද්‍රතාවයෙන් පෙළෙන ජනතාව අතර ප්‍රධාන තැනක් දීවර ප්‍රජාව තුළ තියෙනවා. ඔවුන්ගේ දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා නව රැකියා උත්පාදනය සඳහා විශාල අපනයන ආදායමක් ලබා ගැනීම සඳහා කටයුතු කරන දක්ෂ ඇමතිවරයෙක් වගේම තරුණ දක්ෂ රාජ්‍ය ඇමතිවරයෙක්ට බාර දීලා තියෙනවා. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. People's Bank Digital Banking නියම නිදහසකට. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ පාලනයටතේ වන විනාශය සිදුවීමට කිසිදු ඉඩක් නැතයි අමාත්‍ය සරත් වීරසේකර මහතා කියයි. වන විනාශය වැළැක්වීමට මේ වන විට පුළුල් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කර ඇතැයිද ඔහු සඳහන් කරයි. වනාන්තර විනාශ කරනවා කියලා තොරතුරු ලැබිච්ච හැටිය පුළුවන් තරම් ඉක්මනට එතෙන්ට ගිහිල්ලා ඒ අපරාධකාරුවන්ව සම්පූර්ණයෙන්ම නීතියට හැන්ට ගෙනන උපරිම දඬුවම් දෙන්න කියලා. මින් ඉදිරියට මම කිසිම සමාවක් දෙන්නේ නැහැ. ඒකට වෙනම යාන්ත්‍රණයක් දාලා තරජනය නවත්තන්න තමයි මම අදහස් කරන් ඉන්නේ. මොකද වනාන්තර විනාශ කරනවා කියලා කියන්නේ ඉදිරි පරම්පරාවට තියෙන රටක් විනාශ කිරීම. කැලෑ කපනවා නම් කැලෑ එලි කරනවා නම් ඒ
ඉන්ෆර්මේෂන් උත් අපිට ගේන්න පුළුවන්. ඕනම කෙනෙක් වනාන්තරයක් කපනවා නම් 1997 කිව්ව හැටි එතන තියෙන GPS එක එතෙන්ට ලැබෙන පරිදි. ඒකට එතෙන්ට තග්ගාල මට පුළුවන් තරම් ඉක්මනට යවන්න පුළුවන්. ජාත්‍යන්තර කාන්තා දින සමරු උත්සවයක් යටියන්තොට ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ශ්‍රවණාගාරයේදී අද පැවැත්වින. රාජ්‍ය අමාත්‍ය ශෂීන්ද්‍ර රාජපක්ෂ මහතායි ප්‍රධාන ආරාධිතයා විය. එහිදී අදහස් දැක්වූ රාජ්‍ය අමාත්‍යවරයා අධිකරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාග්‍ය දැක්මේ වැඩසටහනේ පළමු තැන දීලා තියෙන්නේ කාන්තාව. මොකද අපි තදින් විශ්වාස කරනවා යමක් මේ මහ පොළොවේ ස්ථාපනය කරන්න නම් ඒ ස්ථාපනය කරන මතය හෝ ඒ ක්‍රියාකාරකම ඉදිරියට ගෙනියන්න නම් මේ වැඩේ හොඳටම කරන්න පුළුවන් කාන්තාවන්. කාන්තාවන්ගෙන් බලාපොරොත්තු වෙන මේ ජාතියට කරන සේවය පිළිබඳව මනමින් අවබෝධ කරගත්ත අධිකරු ජනාධිපතිතුමා මගේ අමාත්‍යාංශය හරහා කාන්තාවන් මූලික කරගෙන සිතමු කාන්තාව වැඩසටහන ශක්තිමත් කරමින් ජීවිත වගාවට අපි නැඹුරු වෙලා ඉන්නේ. මොනතරම් ආර්ථික අපහසුතාවයන් තිබුණත් අභියෝග තිබුණත් අපේ ගමේ ජනතාවගේ ආර්ථිකය ශක්තිමත් කරන්න පුළුවන් හැම පියවරක්ම අපි රජයක් හැටියට ගත්තා. යටියන්තොට මැතිවරණ කොට්ටාශයට අයත් බුලත් කොහොපිටිය හා යටියන්තොට ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවලට අයත් ග්‍රාම සේවා සම් දෙකක කාන්තා සංවිධාන සඳහා ගොවි උපකරණ කට්ටල බෙදා දීම එහිදී සිදුවිය. හිජාස් හිස්බුල්ලා සහ තවත් දෙදෙනෙකුට එරෙහිව නීතිපතිවරයා පුත්තලම අධිකරණයේ අධිචෝදනා ගොනු කරයි. ඒ පිළිබඳව කරුණු විස්තර කරන නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරී රාජ්‍ය නීතිඥ නිශාරා ජයරත්න මෙනවිය. නීතිඥ හිජාස් ඔමාර් හිස්බුල්ලා සහ පුත්තලම අල් සුහාරියා මද්රසා විද්‍යාලයේ විදුහල්පති සලීම් ખાන් මොහමඩ් ශාකිර් යන අයවලුන්ට එරෙහිව පුත්තලම මහාධිකරණයේ ත්‍රස්තවාදී වැළැක්වීමේ ආඥා පනත යටතේ සහ සිවිල් සහ දේශපාලන අයිතිවාසිකම් පිළිබඳ ජාතික සම්මුති පනත යටතේ අද දින අධිචෝදනා ගොනු කිරීමක් සිදු කරනු ලැබුවා. පුත්තලම අල් සුහාරියා මද්රසා විද්‍යාලයේ අධ්‍යාපනය ලබන සිසුන්ට විවිධ ආගමික කණ්ඩායම් අතර ඉදිරිවාදී හැඟීම් ඇතිවීමට සැලැස්වීමෙන් සහ ඒ සම්බන්ධයෙන් දේශනයක් පැවැත්වීමෙන් සහ ඊට කුමන්ත්‍රණය කිරීමෙන් චෝදනා ඉදිරිපත් කර තිබෙනවා. හිස්බුල්ලා යන චෝදිත සම්බන්ධයෙන් ඊශ්‍රායලයේ ක්‍රිස්තියානි කට්ටිය අල්ලගෙන ඉන්නේ අපේ පල්ලි ලංකාවේ කතෝලික අයට ගැහුවොත් තමයි ඒ කට්ටිය බය වෙන්නේ යනුවෙන් පවසා දෙපිරිසක් අතර යුදමය ජවනික අඩංගු වීඩියෝ පටයක් පෙන්වා ආගමික කණ්ඩායම් අතර ආගමික අසංහතිය නැතහොත් දුර්චේතනික හෝ ඉදිරිවාදී හැඟීම් ඇතිවීමට සලස්වන්නා වූ දේශනයක් කිරීම සම්බන්ධයෙන් හිස්බුල්ලා යන චෝදිතට ත්‍රස්තවාදය වැළැක්වීමේ පනතේ දඬුවම් ලැබිය යුතු වරදක් සිදු කළ බවට චෝදනා ඉදිරිපත් වී තිබෙනවා. සලීම් ખાන් මොහමඩ් ශාකිර් යන චෝදිත හිස්බුල්ලා යන චෝදිතට ආධාර අනුබල දීම සම්බන්ධයෙන්ද එකී අනුබල දීම හේතු කොටගෙන හිස්බුල්ලා යන චෝදිත විසින් එම වරදවල් සිදු කිරීම සම්බන්ධයෙන් චෝදනා ඉදිරිපත් වෙනවා. මේ ප්‍රවෘත්ති පිළිබඳව තවත් තොරතුරු රාත්‍රී 9ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් බලාපොරොත්තු වන්න. යතුරුපැදි භාවිතයේදී හිස් ආවරණයක් පැළඳීමේ වැදගත්කම පිළිබඳව යතුරුපැදිකරුවන් දැනුවත් කිරීමේ දීපව්‍යාප්ත වැඩපිළිවෙලක් ආරම්භයි. පාරිභෝගික සේවා අධිකාරිය සමග එක්ව මාර්ග ආරක්ෂාව පිළිබඳ ජාතික සභාව ක්‍රියාත්මක කරයි. සමාරම්භ උත්සවය අමාත්‍ය ගාමිණී ලොකුගේ හා රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගියවන් යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් කොළඹ ගාලමුවදර පිටියේදී ලබන සඳුදා පෙරවරුවේ පැවැත්වේ. සීග්‍රහෙන් ඉහළ යන රථවාහන අනතුරු සඳහා වැඩි වශයෙන් මුහුණ දෙන පාර්ශවය වන්නේ යතුරුපැදි දහවකින් බව ප්‍රවාහන අමාත්‍යාංශය කියයි. ඒ අනුව යතුරුපැදි දහවනය කළ යුතු ආකාරය හා ඒවා භාවිතයේදී ප්‍රමිතියෙන් යුතු හිස් ආවරණ පැළඳීමේ වැදගත්කම පිළිබඳව එම වැඩපිළිවෙලේදී ඔවුන් දැනුවත් කරනු ඇත. දහම්පාසල් අවසන් සහතික පත්‍ර විභාගයේ දෙවෙනි පුරා මධ්‍යස්ථාන 853කදී හෙටත් අනිද්දාත් පැවැත්වේ. 1,22,102 දෙනෙකු ඒ සඳහා යෙදුම් කර තිබේ. විභාගයේ ප්‍රවේශ පත්‍ර ආයුම්කරුවන්ට තැපැල් කර යවා ඇතැයි විභාග කොමසාරිස් ජෙනරාල්වරයා කියයි. ප්‍රවේශ පත්‍රයේ නොලද අයෙකු සිටී නම් www.slexams.com වෙබ් අඩවියට පිවිස තම ජාතික හැඳුනුම්පත් අංක නිවැරදිව ඇතුළත් කිරීමෙන් එය බාගත කර හැකි බව එම දෙපාර්තමේන්තුව දැනුම් දෙයි. යලිත් එම ලිපින www.slexams.com. කිසියම් විමසීමක් ඇතනම් විභාග දෙපාර්තමේන්තුවේ ආයතනික විභාග ශාඛාව අමතන ලෙසද ඉල්ලීමක් කෙරේ. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව දෙවෙනි පුරා බෙහෙර විහාරස්ථානවල සංවිධානය කරන රත්න සූත්‍රය සජ්ජායනා කිරීමේ වැඩසටහන 132 වැන්න කෑගල්ල මාවනැල්ල
නාන්කුරගම වඳුරාබොඩ ශ්‍රී උපෝසතාරාම බෝධිරාජාරාම විහාරස්ථානයේදී අද පැවැත්වේ. ඒ පිළිබඳව අදහස් දක්වන විහාරවාසී සතරකෝලේ මහල් දිසාවේ ගලබඩ පර්ණකූරු දෙකෝරළේ ප්‍රධාන සංඝනායක හිඟුල රජමහා විහාරාධිපති පූජ්‍ය උස්සාපිටියේ ධම්මදින්න ස්වාමින් වහන්සේ. කෑගල්ල දිස්ත්‍රික්කයේ මානල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ නාංකූර්ගම ග්‍රාම නිලධාරී වසම තුල පිහිටි වඳුරාගොඩ ශ්‍රී උපෞසත බෝධිරාජාරාම විහාරස්ථානයේදී 132 වන වතාවට පවත්වනු ලබන රතන සූත්‍ර දේශනාව අද දින පස්වරු 6:30 සිට පැවැත්වීම කටයුතු සංවිධානය කෙරෙන්නේ ශ්‍රී ලංකාව තුළ ජනිත වී ඇති COVID-19 හෙවත් කොරෝනා රෝගය දුරු කර ගැනීම සඳහා ශ්‍රී ලංකා වාසීන්ට මෙන්ම ලෝකවාසී ජනතාවට නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම මෙහි මූලික අභිප්‍රායයි. එදා විශාල මහනුවරට ඇති වූ රෝග බය, දුර්භික්ෂ බය, අමනුෂ්‍ය බය දුරු කර ගැනීමට දේශනා කරන ලද්දේද රතන සූත්‍ර දේශනයයි. එයින් මෙම දේශනාව අද දින අප විහාරස්ථානයේදී දේශනා කොට රෝගීව වාසය කරන විහාරාධිපති පූජ්‍ය අරම ධම්මාලෝක මාහිම්පාණන් වහන්සේට නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම මෙන්ම සමස්ත ලංකාලෝක වාසී සියලු දෙනාට නිරෝගී සුවය ලැබේවායි ප්‍රාර්ථනා කරමි. තෙරුවන් සරණයි. පස්වරු 6:30 සිට වෙළඳ හා සිටි FM සේවාව ඔස්සේ රතන සූත්‍ර සජ්ජායනය සජීවීව ප්‍රචාරය කෙරේ. විවාහ අධ්‍යාපන නිවාස මේ ඕනෑම පර්සනල් ලෝන් එකක් පැය 24න් ලබා ගන්න. People's Bank Digital Banking සමග එක්වන්න. People's Bank Digital Banking නියම නිදහසකට. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්පියා. මධ්‍යපාන්තික ජනතාවට දැරිය හැකි මිලකට නිවාස සැපීම අරමුණු කර නාගරික සංවර්ධන අධිකාරිය ක්‍රියාත්මක කරන නව නිවාස ව්‍යාපෘතියක් අනුරාධපුර නගරයේදී හෙට ආරම්භයි. අනුරාධපුර 6 වන හරස්වියේදී අභයපුර එම නිවාස ඉදි කෙරේ. නිවාස ව්‍යාපෘතිය මහල් 10කින් සමන්විතයි. ව්‍යාපෘතියට අයත් සමස්ත නිවාස සංඛ්‍යාව 81කි. වසර එකහමාරක් තුළ ඉදි කිරීම නිම කිරීම ඉලක්කයයි. අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන, රාජ්‍ය අමාත්‍යවරුන් වන ආචාර්ය නාලක ගොඩහේවා හා ශහන් සේමසිංහ යන මහත්වරු සමාරම්භ උත්සවයේ ප්‍රධාන ආරාධිතයෝ වෙති. නිවාස අහිමි නිවාස අවශ්‍ය කොළඹින් බැහැර ජන කොටස් සඳහා නිවාස සැපීමේ වැඩසටහන තවදුරටත් පුළුල් කරමින් මෙම නිවාස සංකීර්ණය ඉදි කෙරේ. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්පියා. ශක්ති හඬ අවධානය පිණිසයි. මොරටුව දුම්රිය ස්ථාන ආශ්‍රිතව යලි පොලිස් මුරපලක් ස්ථාපිත කරන්නයි ප්‍රදේශවාසීහු ඉල්ලා සිටිති. එහි තිබූ පොලිස් මුරපල ඉවත් කිරීමෙන් පසුව මෙම ප්‍රදේශයේ විවිධ අපචාර ක්‍රියා සිදුවන බව ඔවුහු පෙන්වා දෙති. මේ පිළිබඳව බලධාරීන්ගේ අවධානය කඩිනමින් යොමු වනු ඇතැයි ප්‍රදේශවාසීහු අපේක්ෂා කරති. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය People's Leasing ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසම සම ලීසින් වාරික සමගින් අවම පොලියකට විස්තර දැනගන්න ළඟම People's Leasing ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112 206 300. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. ලබන ජූලි 4 වෙනිදා කොරෝනා වෛරසයෙන් මුළුමනින්ම නිදහස් දිනය ලෙස සැමරීමට හැකිවනු ඇතැයි යන්න තම විශ්වාසය බව ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් මහතා කියයි. එහෙත් ඒ සඳහා ජනතාවගේ සහාය අවශ්‍ය බව ඔහු අවධාරණය කරයි. කොරෝනා වෛරසයට එරෙහිව එන්නත නිසි ලෙස ලබා ගැනීමෙන් ජනතාවට එම සහාය ලබා දිය හැකිය. වැඩිහිටි ජනතාව එන්නත් කිරීම ලබන මැයි මාස 1 වෙනිදා සිට ආරම්භ කරන ලෙස තමා සියලුම ප්‍රාන්තවලට දැනුම් දී ඇතැයිද ජනාධිපතිවරයා පවසයි. කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය ගෝලීය වසංගතයක් ලෙස ප්‍රකාශයට පත් කර වසරක් පිරෙන අවස්ථාවේ ඇමරිකානු ජනාධිපතිවරයා එම ප්‍රකාශ කර තිබේ. කොරෝනා වෛරසය ආසාදනය වීම හේතුවෙන් ඇමරිකාවට අහිමි වූ ජීවිත සංඛ්‍යාව ලක්ෂ 5කි. ඒ පළමු හා දෙවන ලෝක යුද්ධවලින් හා වියට්නාම් යුද්ධයෙන් මියගිය සංඛ්‍යාවට වඩා වැඩිය. තායිලන්තයේ කොරෝනා වෛරසයට එරෙහි එන්නත් කරන වැඩපිළිවෙල කල් දමයි. එරට අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් අද එය ආරම්භ කිරීමට සැලසුම් කර තිබිනි. එහෙත් පවතින ගැටලු කිහිපයක් හේතුවෙන් ඒ කල් දැමීමට සිදු වූ බව එරට සෞඛ්‍ය අංශය සඳහන් කරයි. මේ වන විට යුරෝපාකරයේ ලක්ෂ 50කට කොරෝනා වෛරසය එන්නත් කර අවසන්ය. People's Leasing ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසම සම ලීසින් වාරික සමගින් අවම පොලියකට විස්තර දැනගන්න ළඟම People's Leasing ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112 206 300. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත් ඔබ වෙත ගෙනෙන්නේ CIB අවුරුදු සමගින් මාර්තු 1 වෙනිදා සිට මාර්තු 15 දක්වා සෑම බිල් පතකටම වටිනා තෑගි අපේම තැනකින් අපේම දෙයක් CIB.
වාරි සෞභාග්‍ය වැඩසටහනට සමගාමීව හම්බන්තොට ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයේ පිහිටි උදාන වැව සංවර්ධන කටයුතු අමාත්‍ය චමල් රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන් අද ආරම්භ කෙරිණි. මෙම වැව කලක් තිස්සේ ගොඩ වී යමින් පැවතිනි. වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ යන්ත්‍ර සූත්‍ර යොදා ගනිමින් රුවන් මඩිවත් කිරීම සහ වැව් බැම් මහා ඇලවේලි සකස් කිරීම සිදු කිරීමට නියමිතයි. වැය කෙරෙන මුදල රුපියල් 1,20,00,000කි. උදාන වැව මගින් කුඹුරු අක්කර 110කට ගොවිතැන් කටයුතු සඳහා ජල පහසුකම් සැපයීමට නියමිතයි. වාරි සෞභාග්‍ය වැඩසටහන යටතේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ සංවර්ධනය කරන වැව් සංඛ්‍යාව 100කි. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත් ඔබ වෙත ගෙන ආවේ CIV අවුරුදු සමගින් මාර්තු 1 වෙනිදා සිට මාර්තු 15 දක්වා සෑම බිල් පතකටම වටිනා තෑගි අපේම තැනකින් අපේම දෙයක් CIB ක්‍රීඩා පුවත් සංචාරක ශ්‍රී ලංකා කණ්ඩායම සහ බටහිර හින්දිය කොදව් කණ්ඩායම අතර දෙවන එක්දින ජාත්‍යන්තර ක්‍රිකට් තරඟ ඇන්ටිගුවාහි ශ්‍රීමත් විවියන් රිචඩ්ස් ක්‍රීඩාංගණයේදී අද පැවැත්වේ. තරඟය රාත්‍රිය 7ට ආරම්භ කිරීමට නියමිතයි. ප්‍රථම තරඟයේ ජය ගැනීමට කොදව් කණ්ඩායම සමත් වීම හේතුවෙන් අද තරඟයේ ජයග්‍රහණය ශ්‍රී ලංකා කණ්ඩායමට තීරණාත්මක වෙයි. කණ්ඩායම් දෙක අතර එක්දින ජාත්‍යන්තර තරඟ 3ක් පැවැත්වීමට නියමිතයි. තරඟ දෙකකින් සමන්විත ශ්‍රී ලංකා බටහිර හින්දිය කොදව් ටෙස්ට් ක්‍රිකට් තරඟාවලිය ඇන්ටිගුවාහි ශ්‍රීමත් විවියන් රිචඩ්ස් ක්‍රීඩාංගණයේදීම ලබන 21 වෙනිදා ආරම්භ වෙයි. ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනය සංවිධානය කරන ජාතික වොලිබෝල් ශූරතා තරඟාවලියේ අවසන් මහා තරගය මහරගම ජාතික තරුණ මධ්‍යස්ථානයේදී හෙට පැවැත්වේ. පිරිමි අවසන් තරගයට බීටුලින් ගෲප් ක්‍රීඩා සමාජය සහ ලංකා විදුලි බල මණ්ඩල කණ්ඩායම සුදුසුකම් ලබා සිටිති. බීටුලින් ගෲප් කණ්ඩායම අපරාජිතව අවසන් මහා තරගයට සුදුසුකම් ලැබිය. කණ්ඩායම් 10ක් සුපර් ලීග් තරඟාවලියට සුදුසුකම් ලබා තිබිනි. සුපර් ලීග් කාන්තා තරඟාවලියේ අවසන් මහා තරගයේද හෙට පැවැත්වීමට නියමිතයි. අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා ප්‍රධාන ආරාධිතයා ලෙස එම තරඟ අවස්ථා දෙකටම සහභාගී වීමට නියමිතයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. නව ව්‍යවසායකින් දැනුවත් කිරීම සඳහා ශ්‍රී ලංකා අපනයන සංවර්ධන මණ්ඩලය සංවිධානය කළ සම්මන්ත්‍රණයක් හම්බන්තොට දිසාලේකම් කාර්යාලය ශ්‍රවණාගාරයේදී පසුගියදා පැවැත්විණි. නව අපනයනකරුවන් සංවර්ධනය කිරීම හා අපනයන වෙළඳපොළ තුල අවස්ථා ලබා දීම පිළිබඳව දැනුවත් කිරීම එහි අරමුණ විය. ශ්‍රී ලංකා අපනයන සංවර්ධන මණ්ඩලය දිස්ත්‍රික් මට්ටමින් මෙවැනි සම්මන්ත්‍රණ සංවිධානය කිරීමට අපේක්ෂා කරයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. වැඩි පොලියක්, ඉතුරු ගිණුමට 100% රාජ්‍ය ආරක්ෂාව, ශිෂ්‍යත්ව විභාගය සඳහා ආදර්ශ ප්‍රශ්න පත්‍ර කට්ටල් සහ දිවයින පුරා විහිදුණු ශාඛා ජාලය හා තැපැල් උපතැපැල් කාර්යාල ජාලය මගින් ගනුදෙනු කිරීමේ හැකියාව. ඔබත් අදම ඔබේ සිඟිත්තාගේ අනාගතය වෙනුවෙන් හපන් ගිණුමක් අරවන්න. කොන්දේසි අදාළ වේ. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය සර් පුතාගේ වැඩේ කරගත්තද? පුතාට හොඳම ලැප්ටොප් එකක් අරන් දුන්නා. ක්‍රෙඩිට් කාඩ් එකට ලොකු වටමක් තිබ්බනේ. ලොකු සර් ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරනවද? ජීවිතේ ප්‍රයෝජනවත් දේවල් කරන්න LOLC ක්‍රෙඩිට් කාඩ් එක ලැබෙන්නේ ලොකු හයියක්නේ. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. ග්‍රාම නිලධාරී කොට්ටාශ මට්ටමින් සත්ව පාලන ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේ වැඩපිළිවෙලක් දකුණු පළාතේ දැන් ක්‍රියාත්මකයි. ආර්ථික පුනර්ජීවන හා දරිද්‍රතාව තුරන් කිරීම සඳහා වූ ජනාධිපති කාර්යසාධක බලකායේ මෙහෙයවීමෙන් සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුව ඒ ක්‍රියාත්මක කරයි. ඒ යටතේ දැන්ටමත් ගාල දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී කොට්ටාශවල හඳුනාගත් පවුල් රැසක් සඳහා මසක් වයස ඇති කිකිලි පැටවුන් 10 දෙනා බැගින් බෙදා දී ඇතැයි දිසාලේකම් සෝමරත්න විධානපතිරණ මහතා කියයි. නිෂ්පාදනය කරන බිත්තර සඳහා අලෙවි පහසුකම්ද සැපේ. මගේ මහත්තයා දාපු මේ රත්තරන් මුද්ද තමයි මගේ ජීවිතේ. LOLC එකට ඔයාලගේ රත්තරන් පණ වගේ. ඔයාලගේ රන් බහන්න අපි ළඟ තියනකල් ඔයාලට ජීවිත රක්ෂණයකුත් දෙන්නේ අපි විතරයි. වෙලාවට ගෙවා ගන්න බැරි වුණොත් ඔයාලගේ රත්තරන් කොහොම හරි ඔයාලටම දෙන එකයි අපේ ප්‍රතිපත්තිය. ගෙවා ගන්න අමාරුනොත් අපි කතා කරලා විසඳුමකුත් දෙනවා. මුද්දට මං හිතපු නැති ගාණක් හම්බුණා. ආපු ගමන් වැඩෙත් උනා. වටිනා තෑග්ගකුත් හම්බුණා. LOLC එක කරන ගනුදෙනුවක් රත්තරන් වටින ගනුදෙනුවක් කියන්නේ ඒකනේ. LOLC ෆයිනෑන්ස් රන්සවි රන්නය සේවාව. රත්තරන් කාලගුණ වාර්තාව
නැගෙනහිර සහ ඌව පළාත්වලත් නුවරඑළිය මාතලේ පොළොන්නරුව සහ හම්බන්තොට දිස්ත්‍රික්කවලත් තැනින් තැන වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. සබරගමුව බස්නාහිර වයම් පළාත්වලත් ගාල්ල මාතර සහ මහනුවර දිස්ත්‍රික්කවලත් වැසි ඇතිවේ. ගිගුරුම් සහිත වැසි සමග තද සුළංද ඇතිවන බව එම දෙපාර්තමේන්තුව දැනුම් දෙයි. ප්‍රවෘත්ති කිරීමට ඊයලි සිරස්තල අග්‍රාමාත්‍යවරයා ග්‍රාමීය නිවාස ව්‍යාපෘතිවල ප්‍රගතිය සොයා බලයි. සීනි ආනයනයේදී අලාභයක් සිදු වී නැතයි භාණ්ඩාගාර ලේකම් කියයි. නව ජාතික වෙළඳ ප්‍රතිපත්තියක් සඳහා මහජන අදහස්. පාස්කු වාර්තාවේ තවත් වෙළුම් 22ක් නීතිපතිවරයාට. දකුණු අප්‍රිකානු නව කොවිඩ් ප්‍රභේදය ආසාදනය වූ අයෙක් මෙරටින් හමු වෙයි. පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණය පිළිසකර කිරීමෙන් පසු ජනතා අයිතියට. ඇමරිකාව ජූලි මාසයේදී කොරෝනා වෛරසයෙන් නිදහස්. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය www.slbcnews.lk වෙබ් අඩවියට පිවිසීමෙන්ද ඔබට සවන් දිය හැකිය. අපගේ ඊළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය රාත්‍රී 9ට බලාපොරොත්තු වන්න. සන්ධ්‍යා ප්‍රවෘත්ති මෙන් සමාප්තයි.